සුබ දවසක් යාළුවනේ. ඉතින් ඔයගොල්ලන්ට මං පැකේජ් එකක් අරගෙන ආවා. බැංකොක් සීට් කලවමට පැකේජ් එකක්. ඉතින් මේකේ තියෙනවා මල්ල එක්ක මල්ල ආසන්න තැල. ඉතින් අපි බලමු තියෙන වර්ග මොනවද කියලා. මුලින්ම මෙන්න මේ වැනිලා යෙලෝ මල් දෙකක් එක්ක මේ ප්ලාන්ට් එක තියෙනවා මේ පැකේජ් එකට. ඊට පස්සේ තියෙනවා මෙන්න මේ මාටිස් මලක් එක්ක මෙන්න මේ ලොකු ප්ලාන්ට් එක. මේ තියෙන මේ ප්ලාන්ට් එක. ඊට පස්සේ තියෙනවා ඇබ්සලියුට් මල් තුනයි පොහොට්ටුවක් එක්ක මේ ප්ලාන්ට් එක. ඒකත් ලොකු ප්ලාන්ට් එකක්. ඊට පස්සේ තියෙනවා මෙන්න මේ සීඩ් ප්ලාන්ට් එක මල් පොහොට්ටුවක් එක්ක. ඊළඟට තියෙනවා ලිලි ප්ලාන්ට් දෙකක් තියෙනවා. මේ ප්ලාන්ට් දෙක. ඊට පස්සේ තියෙනවා ලිවියම් රෙඩ් මෙන්න මේ ප්ලාන්ට් එක. ඒක අඟල් 7ක් විතර වගේ උස ප්ලාන්ට් එකක්. ඊට පස්සේ තියෙනවා මේ පැකේජ් එකට බ්ලැක් කාඩිනල් මල් ආසන්න මෙන්න මේ ප්ලාන්ට් එක. ඊට පස්සේ තියෙනවා බැක් ලව් මෙන්න මේ ප්ලාන්ට් එක. ඒකත් මල් ආසන්නයි. ඊට පස්සේ තියෙනවා මෙන්න මේ සීඩ් ප්ලාන්ට් එක. ඊට පස්සේ තියෙනවා මේ පැකේජ් එකට මෙන්න මේ ප්ලාන්ට් එක. ඒකත් මල් ආසන්න ප්ලාන්ට් එකක්. මේකේ නම නම් මං හරියටම දන්නේ නැහැ. මේක බැංකොක් වර්ගයක්. හරියටම කියන්න බැහැ මට ඒක. ඉතින් මේ ප්ලාන්ට් එකත් මේ පැකේජ් එකට තියෙනවා. ඉතින් මෙතන ප්ලාන්ට් තියෙනවා 11ක් තියෙනවා මෙතන ප්ලාන්ට්. මල් එක්ක ප්ලාන්ට් 4යි. මල් ආසන්න ප්ලාන්ට් තියෙනවා 5ක්. ලිලි පොඩි පැල දෙකක් තියෙනවා. පොඩි පැල නෙමෙයි ඉතින් ඒවා සාමාන්‍යයෙන් මුල් අද්දපු පැල. ඉතින් මෙතන ප්ලාන්ට් 11ක් තියෙනවා. මේ ප්ලාන්ට් 11ම ඔයගොල්ලන්ට මම දෙනවා 5500කට. ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් 077 25 88 509ට දුරකථන ඇමතුමක් ලබා දෙන්න. නැත්නම් WhatsApp message එකක් තියන්න. ඉතින් ඔයගොල්ලන්ට මේ ප්ලාන්ට් තමා දෙන්නේ. එහෙනම් ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් කෝල් එකක් දෙන්න. නැවත පැකේජ් එකකින් හමු වෙන්නම්. ඔබ සැමට සුබ දවසක්.